සුපසන්දයක්කෝ අදත් ජපානිදන් ජපානය ගැන පොඩි විස්සරක් කාන්න කියලා හිතන ඉති අදම කතා කරන්න යන්නේ ජපාන්ට එන්ඩි හිතාගෙන ඉන්න නංගිලා මලිලා හුඟක් මගින් අහන ප්‍රශ්නයක් තමයි අයියේ ජපාන්ට ඇවිල්ලා දියුණු වෙන්න පුළුවන්ද අපේ සීන සැබෑ කරගන්න පුළුවන්ද කියලා. ඉතින් ඔයගොල්ලන් දන්නවා මේක ඔව් නෑ කියලා ඩයිරෙක්ට් පිළිතුරක් දෙන්න පුළුවන් ප්‍රශ්නයක් නන් නෙමෙයි. ඒ කියන්නේ පොඩ්ඩක් පැහැදිලි කරන්න කියලා තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. පළවෙනි එක තමයි අනිවාර්යෙන්ම වෙන රටකට යනවා නම් ජපාන්ට යනවා නම් ඕනම රටකට යනවා නම් නීත්‍යානුකූලව යන්න. මොකද හේතුව සිහින කියන දේ ඉක්මනටම බොඳ වෙන්න පුළුවන්. ඒ රටවල රජයන් ඕගොල්ලන්ව නැවතත් තමන්ගේ රටවල වලට පිටමං කරොත්. ඉතින් ඒකින්ද හුඟක් සල්ලි වේදම් කරගෙන නීත්‍යානුකූල නොවන ආකාරවලින් වෙන රටවල වලට ගිහිල්ලා අමාරු වෙටෙන්න එපා. ඒක ඔගොල්ලන්ගේ සිහින සැබෑ කරගන්න මාර්ගයක් නෙවෙයි කියලා මම පෞද්ගලිකව හිතනවා. මම කාටවත් පහර ගහන්න හෝ කරදර ගන්න කියන කතාවක් නෙමෙයි. හුඟක් මම දැකලා තියෙනවා මෙහෙට ඇවිල්ලා ප්‍රශ්න ඇති කරගත්ත මිනිස්සු. ඒකින්ද සමහරවිට හරියන්නත් පුළුවන්, සමහරවිට හරියන්නේ නැති කට්ටියක් ඉන්නවා. ඒකින්ද ඒක Taman තීරණය කරන්න ඕන දෙයක්. ඒක මම නම් උපදේශයක් හැටියට දෙන්නේ නීත්‍යානුකූලව ඇවිල්ලා තමන්ගේ ජීවිතයේ සීන සැබෑ කරගන්න කියලා. හරි? ඉතින් දෙවෙනි එක තමයි තමන් එන මාර්ගය අනුව, ඒ කියන්නේ වීසා මාර්ගය අනුව, වීසා කැටගරි එක අනුව තමන්ගේ සිහිනය කොපමණ දුරක් ඉක්මනට ළඟා කරගන්න පුළුවන්ද කියලා තීරණය වෙනවා. එකක් තමයි අපි උදාහරණයක් ඇරෙට ගත්තොත් ට්‍රේනිං වීසා, SSW වීසා කියන දේවල් කන්ඩිෂන්ස් සහිත වීසා කැටගරිස්. ඒ කියන්නේ තමන්ට තීරණය කරන්න පුළුවන් දේවල් අඩුයි. ඒ කියන්නේ පඩිය මොන පැත්තෙන්ද වැඩ කරන්න කියලා, මොන කැටගරි එකද වැඩ කරන්න කියලා, මොන කාල සීමාවට වැඩ කරන්න කියලා ඒ පැති වලින් පොඩ්ඩක් කන්ඩිෂන් එහා මෙහා වෙන කැටගරිස් තමයි ඔය මොකක්ද කියන්නේ ට්‍රේනිං වීසා සහ SSW වීසාස් කියන්නේ. ඉතින් මම නැවතත් කියනවා තමන් SSW වීසා එකෙන් හරි ට්‍රේනිං වීසා එකකින් හරි ඇවිල්ලා තියෙනවා නම් ඒ ඔයගොල්ලන් කැමැත්තෙන් ඒ වලට යටත් වෙලා ආපු කට්ටිය හින්දා ඒකින්ද ඔයගොල්ලන් එක තීරණයක් අරන් ඇවිල්ලා තියෙනවා. ඒ තීරණය අරගෙන ආවට පස්සේ දැන් ඒක වෙනස් කරන්න බැහැනේ. ඉතින් ඒ මාර්ග වලින් ආවත් තමන් මං කියන්නේ දියුණුව ළඟා වෙන්න නැහැ කියලා. මම කියන්නේ කන්ඩිෂන්ස් තියෙනවා ඒවට. ඒ කන්ඩිෂන්ස් ඉඳ සමහරලාට තමන් කරන්න අවශ්‍ය දේ, කරන්න ඕන දේ කරගන්න බැරි වෙන අවස්ථා තියෙනවා. ඒකින්ද එන්ඩ් ඉස්සෙල්ලා රිසර්ච් එකක් කරන්න මම මොන කැටගරි එකකින්ද යන්නේ, මම මොන වගේ රස්සාවක්ද කරන්න යන්නේ, ඒකේ පඩිය කොහොමද, ඇයි මේ පඩිය සාමාන්‍යයෙන් වෙන රස්සාවල් වලට වැඩිය අඩු, ඒ කන්ඩිෂන්ස් ටික කියවලා හරියට තේරුම් අරගෙන එන්න. ඒක තමයි හොඳම දේ. ඒකින්ද ඒ කන්ඩිෂන්ස් අනුව ආවට පස්සේ සමහරලාට SSW ට්‍රේනිං වීසා වලට ආපු කට්ටිය මුගක්ම මුහුණ දෙන ගැටලුව තමයි පඩිය. ඉතින් මේ පඩිය තමන්ට ගැලපෙනවා නම් විතරක් එන්න. ඒ සිහිනය බොඳ කරගන්න එපා. මොකද හේතුව සිහින කියන දේවල් එක එක්කෙනාට අනුව වෙනස් වෙනවා. අපි කියමුකෝ සමහර එක්කෙනාට ලක්ෂ 4ක පඩියක් මාසයකට කියන්නේ හරි ලොකු දෙයක් වෙන්න පුළුවන්. සමහර එක්කෙනාට ලක්ෂ 4ක පඩියක් කියන්නේ ඒක ලොකු දෙයක් නොවෙන්න පුළුවන්. ඒකින්ද තීරණය කරන්න තමන්ට එක ගැලපෙනවද කියලා. තුන්වෙනි කාරණාව තමයි දැන් ට්‍රේනිං වීසා සහ SSW වලට අමතරව තව තියෙන එක කැටගරිය තමයි ඩයිරෙක්ට් හයරින් වර්කින් වීසා එක. ඒ කියන්නේ ඔයගලන්ට කවුරුහරි ජපානයේ තියෙන කම්පැනි එකකින් ස්පොන්සර් කරන ඔයගලන්ව ගෙන්නන්න. ඒක ඩයිරෙක්ට්. ඒ කියන්නේ ඔයගලන්ට ගෙවන රස්සා පඩියත් ඔයගලන්ට මේ කියන්නේ කතා කරගන්න පුළුවන්. තමන්ට කොච්චර පඩියක් අවශ්‍යද, මෙහෙමයි කියලා කතා කරගන්න පුළුවන්. ඒක එක හොඳ මාර්ගයක් කියලා මම හිතනවා. මොකද හේතුව නමුත් මේ මාර්ගය හැම එක්කෙනාටම හම්බ වෙන මාර්ගයක් නොවන හින්දා හුඟක් අය SSW වලට යොමු වෙන කට්ටිය වැඩි. හරි? ඒකින්ද වර්කින් වීසා එකෙන් ආවොත් පොඩ්ඩක් ඔයගලන්ට ලිහිලක් තියෙනවා. තමන්ට නෙගෝෂියේට් කරගන්න පුළුවන්. තමන්ගේ පඩිය, වර්කින් කන්ඩිෂන්ස් අනම්මනම් ඒවා නෙගෝෂියේට් කරගන්න පුළුවන් අවස්ථා වැඩි. හතරවෙනි ක්‍රමේ තමයි කාරණාව තමයි ස්ටුඩන්ට් කෙනෙක් හැටියට ජපානයේ එන එක. මම මේක හුඟක් වෙලාවට හැම කෙනාටම කියන පුළුවන් නම් තරුණ කට්ටිය ඉන්නවා නම් ස්ටුඩන්ට් කෙනෙක් හැටියට එන්න. මොකද හේතුව ඔයගලන්ට අවුරුදු කිහිපයක් තියෙනවා ජපානී කල්චර් එකට මේ වෙන්න. ඒ කියන්නේ මර්ජ් වෙන්න.
කල්චර් එක ගැන ඉගෙනගෙන පාර්ට් ටයිම් ජොබ් එකක් කරගෙන එහෙම කාල සීමාවක් තියෙනවා ඔයගලන්ට මේ ජපානය ගැන ඉගෙන ගන්න. තමන් මොනවාද කරන්න කැමති? තමන් මෙහෙම කරොත් දියුණු වෙන්න පුළුවන්ද? අරම කරොත් දියුණු වෙන්න පුළුවන්ද කියලා ඔයගලන්ට හුඟක් හිතන්න කාලයක් තියෙනවා. තමන් රස්සාවක් තෝරගන්නත් කාලයක් තියෙන හින්දා මේක තමයි මම කියන්නේ හොඳම මාර්ගය. මොකද හේතුව රස්සාව තෝරගන්නකොට තමන් මොන වගේ රස්සාවක් කරන්න ඕනද කියලා තමන්ට තීරණය කරගන්න පුළුවන්. ඒ තීරණය කරාට පස්සේ ඒ ජොබ්ස් වලට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් මේ ස්ටුඩන්ට් කෙනෙක් විදියට එන එක තමයි මම හුඟක් වෙලාට හැම එක්කෙනාටම මේවා කරන්නේ කියන්නේ එන්කරේජ් කරන්නේ. මොකද හේතුව ඒකෙන් ආවොත් ඔයගලන්ට ඔයගලන්ගේ ජීවිතේ තීරණය කරගන්න පුළුවන්. කියන්නේ කන්ඩිෂන්ස් වලට හුඟක් යටත් වෙන එක අඩු වෙනවා. විශේෂයෙන්ම වර්කින් කන්ඩිෂන්ස් වලට. ස්ටුඩන්ට් කෙනෙක් හිටියට ආවා කියලා කන්ඩිෂන්ස් නැතුව නෙමෙයි. කියන්නේ රාජ්‍ය නීති රීති තියෙනවා ජපාන රාජ්‍යයේ. ඒ වලට යටත් වෙන්න ඕනේ. නමුත් වර්කින් කන්ඩිෂන්ස් වලට ගැන කතා කරොත් ඔයගලන්ට තමන්ට කරන්න ඕනේ මොනවද කියලා තමන්ට තීරණය කරගන්න පුළුවන්. කියන්නේ තමන්ට ජොබ් එකක් එහෙම මාරු කරගන්න වුණාම කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. වර්කින් වීසා එකකදී තේම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. වෙන කම්පැනි එකට ඇප්ලයි කරන්න පුළුවන්. නමුත් ස්ටුඩන්ට් වීසා එකෙන් ආවොත් ඔයගලන් නිකන් ඇවිල්ලා මෙහි ඩිග්‍රී එකක් ඉවර කරොත් කැම්පස් එකෙන් අවුට් වුණොත් ඔයගලන්ට පොඩි උසස් ස්ථානයක් තියෙනවා. ජොබ්ස් වලට ගන්නකොට පොඩ්ඩක් ඔයගලන්ව ප්‍රයිවටයිස් කරන්න පුළුවන් අවස්ථාව වැඩි. මොකද හේතුව ඔයගලන් ජපාන් කතා ගන්න දන්නවා. ඔයගලන්ට ජපානයේ කල්චර් එකේ මේ දැනුම තියෙනවා. ජපාන් මිනිස්සුත් එක්ක හැසිරෙන්න පුළුවන් කියලා ඒ ඔක්කොම දන්න හින්දා ඔයගලන්ව හයර් කරන එක පොඩ්ඩක් ප්‍රයිවටයිස් කරනවා කියලා මම හිතනවා. ඉතින් කොහොම ආවත් තමන්ගේ උනන්දුව හරිම වැදගත්. ඒ උනන්දුව නැති වුණොත් ඔයගලන්ගේ සිහින සැබෑ කරගන්න ඔයගලන්ගේ ටාගට් කව කරගන්න හරි අමාරුයි. ඒක හින්දා මතක තියාගන්න මේ හැම මොහොතක්ම කියන්නේ ඔයගලන් එන්න ජපානයකට හෝ වෙන රටකට යන්න තීරණය කරලා පස්සේ ඒ තීරණය කරාට පස්සේ හැම මොහොතක්ම හරි වැදගත්. ඒ ගන්න තීරණ තමන් කරන්න යන දේ ගැන ගන්න තියෙන ඔක්කොම වැදගත් වෙන තමන්ගේ අනාගතයට. ඒක හරියට කල්පනා කරලා ගන්න කියලා තමයි මම මේ වීඩියෝ එක කරේ. සිහින සැබෑ කරගන්න පුළුවන් ඕන එකෙන්ට ඕනම තැනක ඉඳන්. නමුත් ඒකට වාතාවරණය සකසා ගන්න ඕන නම් මුලින්දම ප්ලෑන් කරන්න. ඒ තමයි මගේ උපදෙස. එහෙනම් නැවතත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකන් ජය වේවා.